අතීත කාලේ සිදුවෙච්ච දේවල් සිදු වෙලා ඉවර වෙච්ච දේවල් අපි කතා කරන්න භාවිතා කරන ටෙන්ස් එක. එහෙම නැත්නම් වාක්‍ය රටාව තමයි simple past tense කියලා කියන්නේ. හැබැයි ඔයා මේ ටෙන්ස් එක ඉගෙන ගත්තට ඔයා මේ ටෙන්ස් එක භාවිතා කරලා කතා කරන්න එදිනදා ජීවිතයට අවශ්‍ය කරන වාක්‍ය රටා ප්‍රමාණවත් තරම් ඉගෙනගෙන නැහැ නේද? ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ඉතාමත්ම වැදගත් වෙයි. past tense වලින් විතරක් වාක්‍ය රටා 200ක් මම මේ වීඩියෝ එක අවසාන වෙනකොට සාකච්ඡා කරනවා. ඉතින් වීඩියෝ එක ටිකක් දිග වෙයි. හැබැයි ගණන් ගන්න එපා. වීඩියෝ එක දිගටම බලන්න. මොකද මේ වීඩියෝ එක අවසන් වෙනකොට ඔයාට past tense එහෙම නැත්නම් අතීත කාල සම්බන්ධ වාක්‍ය 200ක් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ගිහිල්ලා බලමු මොනවද වාක්‍ය රටා 200 කියලා. I met my wife 9 years ago. හොඳට බලන්න මේ වාක්‍ය. I met. meet කියන verb එක තමයි past වෙන්නේ met විදිහට. එතකොට මේක අතීත කාලෙන් අපිට කියන්න පුළුවන්. මට මගේ බිරිඳව එහෙම නැත්නම් මට මගේ නෝනව හම්බ වුණේ මීට අවුරුදු 9කට විතර කලින්. මේක අතීත කාලේ වෙලා ඉවර වෙච්ච සිද්ධියක් නිසා මේ විදිහට කියන්න පුළුවන්. I met my wife. මට මගේ බිරිඳව හම්බ වුණේ මීට අවුරුදු 9කට කලින්. 9 years ago කියලා කියන්නේ 9කට කලින් කියන එක. She left the school in 2010. leave කියන වචනේ තේරුම තමයි කොහේ හරි තැනකින් අයින් වෙලා යනවා. අපි කියනවා පිටත් වෙනවා කියන එක. ඉතින් මේකේ past verb එක තමයි left කියලා කියන්නේ. අපි කියන්නේ ජොලියට වගේ left වුණා කියලා. ඉතින් she left the school in 2010. එයා ඉස්කෝලෙන් අස් වෙලා තියෙන්නේ 2010 දී. මේක වෙලා ඉවර නිසා තමයි අපි left කියලා කියන්නේ. He bought a new house last year. ඔහු ගිය අවුරුද්දේ මේ කලින් අවුරුද්දේ තමයි අලුත් ගෙයක් අරන් තියෙන්නේ. buy කියන verb එකේ past verb එක තමයි bought කියලා කියන්නේ. නිසා තමයි මේක අතීත කාලෙන් අපිට කියන්න පුළුවන් වෙලා තියෙන්නේ. He bought a new house last year. ඔහු ගිය අවුරුද්දේ අලුත් ගෙයක් මිලදී ගත්තා. I read an interesting book last month. ඉන්ට්‍රස්ටිං බුක් එකක් කියලා කියන්නේ අපි සිත් ගන්නා සුළු පොතක්. අපි කැමතිම පොතක්. මං ආසම පොතක්. මෙතන read කියන verb එක read වෙලා තමයි අපි කියන්න ඕනේ past වලින් කියනකොට. I read an interesting book last month. මං ගිය මාසේ සුපිරි නියම පොතක් කියෙව්වා. He cut his finger and went to hospital. ඔහු ඇඟිල්ල කපාගෙන ස්පිරිතාලේ ගියා. මොකක්ද මේකේ තේරුම? ඔහුගේ ඇඟිල්ල කැපිලා තියෙනවා මොකක් හරි හේතුවකට. මේ cut කියන verb එකත් ඊටාම විශේෂයි. මොකද මේ verb එකේ present tense, past tense, ඒ වගේම past participle මේ තුනම සමානයි cut. ඒක නිසා හරි පරිස්සමෙන් වාක්‍ය තේරුම් ගන්න. He cut his finger. ඒ කියන්නේ මොකක් හරි දෙයකට එයාගේ ඇඟිල්ල කැපිලා එයා රෝහල් ගත වුණා. රෝහලට ගියා කියන එක තමයි මෙතන go තමයි මෙතන past වෙලා went වෙන්නේ. He cut his finger and went to hospital. ඔහු ඇඟිල්ල කපාගෙන ස්පිරිතාලයට ගියා. The rain stopped an hour ago. වැස්ස පැයකට කලින්. අපි කියන්නේ වැස්ස පෑවුවා කියලා කියන්නත් පුළුවන්. වැස්ස නැවතුණා පැයකට විතර කලින්. The rain stopped an hour ago. stop කියන එක stopped වෙනවා අතීත කාලයට යනකොට. වැස්ස පැයකට කලින් ඉවර වුණා. පැයකට කලින් නැවතුණා. The rain stopped an hour ago. We watched a movie last weekend. ගිය සතියන්තයට තමයි last weekend කියලා කියන්නේ. watch කියලා කියන්නේ නැරඹුවට watched වෙනවා මෙතෙන්දී නැරඹලා ඉවරයි කියන එක. අපි ගිය සතියන්තෙදී චිත්‍රපටයක් නැත්නම් ෆිල්ම් එකක් බලලා ඉවරයි. හොඳට මතක තියාගන්න අතීත කාලේ යනකොට විශේෂයෙන්ම verb එක අතීත කාල ස්වරූපයෙන් හැඩගැහෙනවා. ඒක තමයි මූලික වශයෙන් වෙන්නේ. We watched a movie last weekend. We were good friends. අපි හොඳ යාළුවෝ වෙලා තමයි හිටියේ. දැන් වගේ නෙමෙයි ඉස්සර. හැබැයි දැන් නෙමෙයි. ඉස්සර පාසල් යන කාලේ වෙන්න පුළුවන්. වෙන මොකක් හරි කාලයක වෙන්න පුළුවන්. අපි හොඳ යාළුවෝ වෙලා හිටියේ. We were good friends. We are කියන එක තමයි අතීතයට යද්දි were වෙන්නේ. We were good friends. අපි හොඳ යාළුවෝ වෙලා හිටියේ ඒ කාලේ.
I went to bed early yesterday. මේකත් ඊයේ වෙලා ඉවර වෙච්ච සිද්ධියක්. ඊයේ මම කලින් නින්දට ගියා. go to bed කියන එක තමයි past වෙන්නේ went to bed විදිහට. I went to bed early yesterday. මං ඊයේ කලින් නිදා ගන්න ගියා. මං ඊයේ කලින් නින්දට ගියා. ගිහාන් came home very late last night. ගිහාන් ඊයේ රෑ ගෙදර ඇවිල්ලා තියෙන්නේ මාර විදියට පරක්කු වෙලා හුඟක් පරක්කු වෙලා. ගිහාන් comes කියන එක තමයි ගිහාන් came වෙන්නේ. ගිහාන් came home. ගිහාන් ගෙදර ආවේ very late කියලා කියන්නේ ගොඩක් පරක්කු වෙලා කියන එක ඊයේ රෑ. ගිහාන් came home very late last night. ගිහාන් ඊයේ රෑ ගෙදර ඇවිල්ලා තියෙන්නේ හුඟක් පරක්කු වෙලා. I forgot my wallet. forget කියලා කියන්නේ අමතක වෙනවට අමතක වෙලා ඉවරයි. අතීත කාලෙට මේක ගිහිල්ලා ඉවරයි. I forgot my wallet. මට මගේ පර්ස් එක අමතක වෙලා දාලා ඇවිල්ලා. I forgot my wallet. He had a dog last year. මේ have has තමයි අතීත කාලෙට යනකොට had බවට පත් වෙන්නේ. He had a dog last year. ඔහුට ගිය අවුරුද්දේ බල්ලෙක් හිටියා. සුපිරිම බල්ලෙක් හිටියා. හැබැයි දැන් නෑ. ගිය අවුරුද්දේ තමයි හිටියේ. He had a dog last year. Last year I traveled to Italy. Italy කියලා කියන්නේ ඉතාලියට ඔයගොල්ලෝ දන්නවා. travel කරනවා කියලා කියන්නේ සංචාරය කරනවා. රට රටවල් වලට යනවා. කොහෙටද යනවට තමයි travel කරනවා කියලා කියන්නේ. traveled කියලා කියන්නේ ගිහිල්ලා ඉවරයි කියන එක. සංචාරයට ගිහිල්ලා ඉවරයි කියන එක. ගිය අවුරුද්දේ මං ඉතාලි සංචාරයක් ගියා. එහෙම නැත්නම් ඉතාලියට සංචාරය කළා. Last year I traveled to Italy. Two boys played with a ball. ball එකකින් සෙල්ලම් කළා කියන එක තමයි played with a ball කියලා කියන්නේ. play කියන්නේ සෙල්ලම් කරනවටනේ. අතීත කාලේ කොල්ලෝ දෙන්නෙක් two boys played with a ball. කොල්ලෝ දෙන්නෙක් බෝලෙන් සෙල්ලම් කළා ඉවරයි. මේ වෙලාවට සම්බන්ධයක් නැහැ. An old lady walked with her cat. වයසක ගෑනු කෙනා එයාගේ පූසත් අරන් ඇවිදගෙන ගියා. An old lady walked with her cat. වයසක ගෑනු කෙනා පූසත් එක්ක ඇවිදගෙන ගියා. පූසත් අරගෙන walked කියන එකේ past verb එක තමයි walked. ඉතින් ඇවිදගෙන ගියා කියලා තමයි මෙතනින් අදහස් කරන්න වෙන්නේ. An old man sat down and read his book. හොඳට බලන්න sit down එක sat down වෙලා තියෙනවා. අතීත කාලයට යනකොට read කියන verb එක read වෙලා තියෙනවා. හැබැයි හොඳට මතක තියාගන්න මේක කියනකොට අපි කියන්නේ read කියලා. හැබැයි අකුරු සමානයි. read කියන්නයි read කියන්නේ. හැබැයි කියද්දී අපි read කියලා තමයි කියන්නේ. වයසක මිනිස්සයා ඉඳගෙන පොතක් කියවලා තියෙනවා. An old man sat down and read his book. She finished all the task. task එකක් කියලා කියන්නේ වැඩ කොටසකට. එයා ඔක්කොම දුන්න වැඩ ටික ඉවර කරලා තිබුණා. She finished all the task කියලා කියන්නේ ඔක්කොම වැඩ සියලුම වැඩ අවසන් කරලා තියෙන්නේ අවසන් කරලා තිබුණා. Mahesh studied hard all year. අවුරුද්ද පුරාවටම කියන එක තමයි all year කියලා කියන්නේ. Mahesh studied hard. Mahesh ගොඩක් මහන්සි වෙලා ටිකක් අමාරුවෙන් කට්ට කාගෙන වැඩ කළා කියන එක තමයි Mahesh studied hard all year කියලා කියන්නේ. Mahesh මුළු අවුරුද්දම මහන්සි වෙලා වැඩ කළා. මහන්සි වෙලා පාඩම් කළා. Did you play football last day? Last day කියලා කියන්නේ අන්තිම දවසේ. ඒ කියන්නේ ඊයේ කියන එක. විශේෂයෙන්ම ඊයේ කියන්නේ තමයි last day කියලා කියන්නේ. did කියන එකෙන් අපි ප්‍රශ්නයක් අහන්නේ මෙතෙන්දී. ඔයා ඊයේ ෆුට්බෝල් ගැහුවද? සරලවම ඇහුවොත් එimhe ඔයා ඊයේ ෆුට්බෝල් ගැහුවද? Did you play? played නෙමෙයි. did වලින් අපි past tense එක අරන් තියෙන නිසා ප්‍රශ්නයක් හදනකොට ඒ විදිහට තමයි හදන්නේ. Did you play football last year? ඔයා ඊයේ ෆුට්බෝල් එහෙම නැත්නම් පාපන්දු සෙල්ලම් කළාද? I missed the class last week. ගිය සතියේ මට පන්තිය මග ඇරුණා. මිස් කියලා කියන්නේ යමක් මග හැරෙනවට. මට මග ඇරලා යනවා නැත්නම් මම මග හරිනවා කියලා කියන්නත් පුළුවන්. missed ed එකතු වෙන ගමන් මේක අතීත කාලේට යනවා. මං ගිය සතියේ මට පන්තිය මග හැරුණා නැත්නම් මම මග හැරියා මං ඒක කට් කළා කියලා ගන්නත් පුළුවන්. I missed the class last week. My brother drank a glass of milk 2 hours ago.
පැය දෙකකට කලින් කියන එක තමයි 2 hours ago කියලා කියන්නේ. drink කියන verb එකේ past verb එක drank. මගේ සහෝදරයා මගේ මල්ලි කියලා මම මෙතෙන්දි ගන්නම්. මගේ මල්ලි පැය දෙකකට කලින් කිරි එකක් බිව්වා. කිරි වීදුරුවක් බිව්වා. අපි කියන්නේ කිරි එකක් බිව්වා කියලානේ. My brother drank a glass of milk 2 hours ago. පැය දෙකකට කලින් තමයි බිව්වේ. ඒ නිසා තමයි drink drank වෙලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න එක. Did they lose the match? තරගේ පරාද වෙනවට තමයි lose කියලා කියන්නේ. එයාලා තරගේ පරාජයට පත් වුණාද? Did they lose the match? We listen to music. සින්දු අහනවට සංගීතයට සවන් දෙනවට තමයි listen to music කියලා කියන්නේ. We listened ed එනවා. අපි සින්දු ඇහුවා. අපි සංගීතයට සවන් දුන්නා. හැබැයි මේක වර්තමානයට නම් අදාළ නැහැ. ඉවර වෙච්ච වැඩක්. අපි සින්දු ඇහුවා. We listen to music. Mahesh forgot to turn off the light. ගොඩක් අයට ගෙදරින් එළියට යනකොට light off කරන්න නැත්නම් කාමරෙන් එළියට යනකොට light නිවන්න අමතක වෙනවනේ. light නිවන්න අමතක වෙනවට තමයි මේ කියන්නේ forgot to turn off the light කියලා. කාටද අමතක වෙලා තියෙන්නේ? මහේෂ්ට. හැබැයි මට අමතක වුණා කියලා ගන්න පුළුවන්. I forgot to turn off the light. මට ලයිට් එක නිවන්න අමතක වුණා. මෙතෙන්දී මහේෂ්ටත් ඒ සිද්ධියම තමයි වෙලා තියෙන්නේ. මහේෂ්ට ලයිට් එක නිවන්න ඕෆ් කරන්න අමතක වෙලා. මහේෂ් forgot to turn off the light. I cancelled my meeting for tomorrow. මං හෙට තියෙන රැස්වීම මීටින් කියලා කියන්නේ රැස්වීමටනේ හමුවටනේ. ඒක මම කැන්සල් කළා දැම්ම අවලංගු කළා අහෝසි කළා ඕන වචනයක් ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් සිංහලෙන් කියන්නේ කැන්සල් වුණා කියලාම තමයි. I cancelled my meeting for tomorrow. හෙට රැස්වීම මම කැන්සල් කළා දැම්මා. We played basketball last Sunday. අපි ගිය ඉරිදා basketball ගැහුවා. basketball සෙල්ලම් කළා. ප්ලේ කියලා කියන්නේ ප්ලේ කරනවට සෙල්ලම් කරනවට අපි කියනවා ගහනවා කියලා. basketball ගහනවා කියලා. We played basketball last Sunday. අපි ගිය ඉරිදා basketball ගැහුවා. She took all the chocolate. එයා ඔක්කොම chocolate ටික ගත්තා. එයා chocolate ටික ඔක්කොම කෑවා කියලා කියන්නත් පුළුවන්. ගත්තා කියලාත් කියන්න පුළුවන්. She takes තමයි මෙතන she took වෙලා තියෙන්නේ. She took all the chocolate. එයා ඔක්කොම chocolate ටික ගත්තා. I went to see my friend. යාළුවෙක් බලන්න ගියා කියන එක තමයි මේ කියන්නේ. මම ගියා මගේ යාළුවව බලන්න. I went to see my friend. හොඳට මතක තියාගන්න. හරිම සරලයි. I went to see my friend. මං ගියා මගේ යාළුවා බලන්න. I played cricket yesterday. මම ඊයේ cricket සෙල්ලම් කළා. එහෙම නැත්නම් මං ඊයේ cricket ගැහුවා. I played cricket yesterday. මං ඊයේ cricket සෙල්ලම් කළා කියලා ගන්න පුළුවන්. I played cricket yesterday. මං ඊයේ cricket ගැහුවා. මං ඊයේ cricket සෙල්ලම් කළා. I wrote a letter to my mother. මම අම්මට ලියුමක් ලිව්වා. write කියන එක තමයි මෙතෙන්දී wrote වෙලා තියෙන්නේ. I wrote a letter to my mother. මම අම්මට ලියුමක් ලිව්වා. I wrote a letter to my mother. I refused to help him. refuse කරනවා කියලා කියන්නේ යමක් ප්‍රතික්ෂේප කරනවා. අපි කියන්නේ බෑ කියනවා කියලා. ඉතින් මං එයාට උදව් කරන්න බෑ කිව්වා. I refused to help him. මං කැමති නෑ එයාට උදව් කරන්න. ඒ නිසා ඒක මම මගේ හැරලා දැම්මා. මං ඒක අමතක කරලා දැම්මා. I refused to help him. I lived in Kandy with friends. මම නුවර හිටියේ යාළුවොත් එක්ක. live කියලා කියන්නේ ජීවත් වෙනවා එකට වාසය කරනවා කියන එක. I lived in Kandy. මම නුවර ජීවත් වුණේ මගේ යාළුවොත් එක්ක. with friends කියලා කියන්නේ යාළුවොත් එක්ක හිටියා කියන එක. They plucked all the flowers. pluck කියලා කියන්නේ මල් කඩනවා, මල් නෙලනවා, පළතුරු කඩනවා. ඒ වගේ ඕනම එකකට අපිට පුළුවන් pluck කියන වචනය පාවිච්චි කරන්න. plucked කියලා කියන්නේ කඩලා ඉවරයි කියන එක. එයාලා ඔක්කොම මල් ටික කඩාගෙන ගිහිල්ලානේ. ඉංග්‍රීසි වලින් කියන්නේ they plucked all the flowers. She left from here at 9 am. එයා මෙහෙන් ගියේ
උදේ 9ට විතර. මං කලිනුත් කිව්වා ඔයාට leave කියන verb එකේ past form එක තමයි left කියලා කියන්නේ. ඉතින් ඇය ගිහිල්ලා ඉවරයි කියන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් she left from here. මෙහෙන් ගියේ from here කියලා කියන්නේ මෙහෙන් ගියා කියන එක. she left from here at 9 am. එයා මෙහෙන් ගියේ උදේ 9ට විතර. They got married last month. එයාලා ගිය මාසේ කසාද බැන්දා. Get married කියන්නේ විවාහ වෙනවට කසාද බැඳලා ඉවරයිනේ. Got married. They got married last month. එයාලා ගිය මාසේ විවාහ වුණා කසාද බැන්දා. I ate a bun for breakfast. breakfast කියලා කියන්නේ උදේ කෑමට කියලා ඔයගොල්ලෝ දන්නවනේ. eat කියන verb එකේ past form එක තමයි ate කියලා කියන්නේ. මං උදේ කෑමට බනිස් කෙඩියක් කෑවා. I ate a bun for breakfast. මං උදේ කෑමට බනිස් කෙඩියක් කෑවා. I forgot to bring my book. මට මගේ පොත ගේන්න අමතක වුණා. අමතක වුණා කියලා අපි උදාහරණ ගොඩක් ගත්තානේ. forget තමයි මෙතන forgot වෙලා තියෙන්නේ. bring කියන්නේ අරන් එනවට I forgot to bring my book. මට මගේ පොත ගේන්න අමතක වුණා. I woke up very late today. Wake up කියලා කියන්නේ අවදි වෙනවට woke up කියලා කියන්නේ අවදි වුණා ඇහැරුණා කියන එක. මං අද උදේ හුඟක් පරක්කු වෙලා තමයි ඇහැරුණේ. I woke up very late today. අද මම ඇහැරුණේ හුඟක් පරක්කු වෙලා. She came a few minutes ago. එයා ආවේ එහෙම නැත්නම් ඇය ආවේ විනාඩි කිහිපයකට කලින්. ඇය ඇවිල්ලා තියෙන්නේ විනාඩි කිහිපයකට කලින්. She came a few minutes ago. ඇය ආවේ එහෙම නැත්නම් එයා ආවේ විනාඩි කිහිපයකට කලින්. I went to India last year. මම ගිය අවුරුද්දේ ඉන්දියාවට ගියා. go තමයි මෙතෙන්දී went වෙලා තියෙන්නේ. I went to India last year. මම ගිය අවුරුද්දේ ඉන්දියාවේ සංචාරය කළා. ඉන්දියාවට ගියා. I met my husband 5 years ago. මට මගේ හබියව හම්බ වුණේ අවුරුදු 5කට කලින්. හබියා කියලා කියන අපි සාමාන්‍යයෙන් කියන වචනයක්. ඉතින් මගේ ස්වාමි පුරුෂයව හමු වුණේ හස්බන්ඩ් හමු වුණේ අවුරුදු 5කට කලින්. I met my husband 5 years ago. I saw her in the library yesterday. මං එයාව ඊයේ කොහේ හරි දැක කොහෙදිද දැක්කේ? මං එයාව ඊයේ දැක්කේ පුස්තකාලයේදී. see තමයි මෙතන saw වෙලා තියෙන්නේ අතීත කාලයට යනකොට. I saw her in the library yesterday. I met him for the first time in a park. මට එයාව එහෙම නැත්නම් ඔහුව පළවෙනිම පාරට හම්බ වුණේ කොහෙදිද? පළවෙනිම පාරට හම්බ වුණේ පාක් එකකදී. I met him කියලා කියන්නේ මට හමු වුණා කියන එක. මට ඔහුව පළවෙනි වතාවට හම්බ වුණේ පාක් එකේදී. I met him for the first time in a park. We got married 5 years ago. අපි අවුරුදු 5කට කලින් තමයි කසාද බැන්දේ. We got married 5 years ago. I bought this car 5 months ago. මම මේ කාර් එක ගත්තේ මාස 5කට කලින්. buy කියන verb එකේ past form එක තමයි bought කියලා කියන්නේ. මම මේ කාර් එක ගත්තේ මාස 5කට කලින්. I bought this car 5 months ago. I bought my first mobile in 2010. මොබයිල් ෆෝන් එකට තමයි මොබයිල් කියලා මෙතෙන්දි කියන්නේ. මම මගේ පළවෙනිම ෆෝන් එක ගත්තේ 2010 දී. I bought my first mobile in 2010. The police caught the thief last night. catch කියන verb එක තමයි මෙතන past වෙන්නේ caught විදිහට. මොකද හොරාව ඇල්ලුවා කියන එක තමයි the police caught the thief කියලා කියන්නේ. ඔයගොල්ලෝ දන්නවා thief කියන්නේ හොරාට last night ඊයේ රෑ. පොලිසිය ඊයේ රෑ හොරාව ඇල්ලුවා. The police caught the thief last night. I did not eat anything yesterday. Didn't eat කියලා ගන්නත් පුළුවන්. මම ඊයේ කිසිම දෙයක් කෑවේ නෑ. ඒ කියන්නේ මොකුත්ම කෑවේ නෑ. I did not eat anything yesterday. මං ඊයේ මොකුත්ම කෑවේ නෑ. He left the company in 2016. ඔහු 2016 දී තමයි ඒ ආයතනයේ හැර ගියා. අපි කියන්නේ ඒ ජොබ් එක දාලා ගියා කියලා. He left the company in 2016. He adopted a dog
last week. Adopted කියලා කියන්නේ සතෙක් හරි නැත්නම් කවුරුහරි හදා ගන්නවට බල්ලෙක් හදා ගන්න ගත්තා කියලා එක තමයි මෙතන කියවෙන්නේ. He adopted a dog last week. She came to my house yesterday. එයා අපේ ගෙදර ආවා ඊයේ. ඇය අපේ ගෙදර ඊයේ ආවා. She came to my house yesterday. එයා අපේ ගෙදර ආවා ඊයේ. She came to my house yesterday. She comes කියන එක තමයි මෙතෙන්දී came වෙලා තියෙන්නේ. She came to my house yesterday. She knew how to cook. එයා දැනගෙන හිටියා. ඇය දැනගෙන හිටියා කොහොමද උයන්නේ කියලා. නැත්නම් උයන හැටි දැනගෙන හිටියා කියලා ගන්නත් පුළුවන්. no කියන verb එක past වෙනවා niv විදිහට. She knew how to cook. ඇය දැනගෙන හිටියා උයන විදිය නැත්නම් කොහොමද උයන්නේ කියලා. He knew how to drive a car. ඔහු දැනගෙන හිටියා වාහන එලවන්න කොහොමද වාහනයක් පදින්නේ වාහන එලවන්නේ කියලා ඔහු දැනගෙන හිටියා. He knew how to drive a car. She wanted me to become a doctor. මේ want me to කියලා කියන්නේ කාට හරි ඕනේ මාව ඒ තත්වයට පත් කරන්න. ඉතින් ඇයට ඕනේ අපි කියමුකෝ දෙමව්පියෙක්ට කියලා අම්මට ඕනේ මාව දොස්තර කෙනෙක් කරන්න. ඉතින් අම්මට ඕන වුණා කියලා කියන්න පුළුවන්. She wanted ඇයට අවශ්‍ය වුණේ me to become a doctor. ඇයට ඕනේ මාව දොස්තර කෙනෙක් කරන්න. ඇයට ඕන වුණේ මාව දොස්තර කෙනෙක් කරන්නට. I got 90 marks out of 100. මම 100න් ලකුණු 90ක් ගත්තා. I get කියන එක තමයි මෙතෙන්දී got වෙන්නේ. I got 90 marks out of 100. මම ලකුණු 100න් 90ක් ගත්තා කියන එක තමයි මේ out of 100 කියලා කියන්නේ. I got 90 marks out of 100. හිතන්නකෝ පේපර් එකකට ඔයා මොකක් හරි විෂයක පේපර් එකකට ලකුණු 90ක් ගත්තා නම් 100න් ඔයාට කියන්න පුළුවන් I got 90 marks out of 100 කියලා. I forgot to turn off the light. මට light එක නිමන්න අමතක වුණා. මේකත් හැමතැනම කියන වාක්‍යයක්. I forgot to turn off the light. මට අමතක වුණා light එක නිමන්න. I went to the market in the morning. මම අද උදේම market එකට අපි කියන්නේ පොළට ගියා කියලා. මං අද උදේම පොළට ගියා. I went to the market in the morning. මං උදේම පොළට ගියා. She got engaged to someone else. Someone else කියලා කියන්නේ වෙන කාව හරි කියන එක අපි දන්න කෙනෙක් නෙමේ. එයා වෙන කාව හරි කසාද බැඳලා අපි කියන්නේ engaged කියලා විවාහ ගිවිසගෙන කියන එක. She got engaged to someone else. එයා වෙන කාව හරි බැඳලා. He did not invite us to the party. Invite කරනවා කියලා කියන්නේ ආරාධනා කරනවා කියන එක. මේ did not කියන එකෙන් අතීත කාලයේ ඇඟ වෙනවා. ඒ නිසා invited කියලා කියන්න අවශ්‍ය නැහැ. He didn't invite us to the party. ඔහු අපිට පාටි එකට එන්න කිව්වේ නැහැ. පාටි එකට ආරාධනා කළේ නැහැ. He did not invite us to the party. They painted the house in a week. In a week කියලා කියන්නේ සතියක් ඇතුළත අපි කියන්නේ සතියෙන් කළා කියන එක. They painted එයාලා ගෙදර තීන්ත ගාලා අවසන් කළා සතියක් ඇතුළත. They painted the house in a week. එයාලා සතියෙන් ගෙදර තීන්ත ගෑවා. I talked to him about it on Monday. සඳුදා කියන එක තමයි on Monday කියලා මෙතන කියන්නේ. talk කියලා කියන්නේ කතා කරනවට සාකච්ඡා කරනවට මං ඔහුත් එක්ක ඒ ගැන සඳුදා තමයි සාකච්ඡා කරලා ඉවර වුණේ කලේ. I talked to him about it on Monday. මං ඒ ගැන ඔහුත් එක්ක සඳුදා කතා කළා. My boyfriend bought me a dress. My boyfriend කියලා කියන්නේ මගේ කොල්ලා කියන එක ආදරවන්තයා. එයා මට ඇඳුමක් ගෙනත් දුන්නා. buy කියන verb එක තමයි bought වෙලා තියෙන්නේ. My boyfriend bought me a dress. මගේ කොල්ලා මට ඇඳුමක් අරන් දුන්නා. Rohan slapped him for no reason. For no reason කියලා කියන්නේ කිසිම හේතුවක් නැතුව කියන එක. slap කියලා කියන්නේ කනට ගහනවා අපි දන්නවා මේක. slapped කියලා කියන්නේ කනට ගැහුවා කියන එක. කම්බුලට පහරක් එල්ල කරනවට තමයි slap කියලා කියන්නේ. කනට ගැහුවා කියන එක slapped වෙලා තියෙනවා. Rohan slapped him for no reason. Rohan හොට කනට ගැහුවා කිසිම හේතුවක් නැතුව. I got your number from my friend. මං යාළුවෙක්ගෙන් තමයි ඔයාගේ number එක phone number එක වගේ අංකය ගත්තේ. I got වෙලා තියෙනවා. I got your number from my friend. මම යාළුවෙක්ගෙන් තමයි ඔයාගේ නම්බරේ ඉල්ලගත්තේ.
I slept at around 11 o'clock last night. මං ඊයේ රෑ 11ට විතර තමයි නිදාගත්තේ. I slept කියලා කියන්නේ sleep කියන verb එකේ past form එක. I slept at around 11 o'clock last night. මං ඊයේ රෑ 11ට විතර නිදාගත්තා. I talked to her for a long time yesterday. මං ඊයේ හුඟක් වෙලා එයත් එක්ක කතා කර හිටියා. I talked to her for a long time. හුඟක් වෙලා yesterday ඊයේ තමයි මම හුඟක් වෙලා එයත් එක්ක කතා කර හිටියේ. I talked to her for a long time yesterday. මං ඊයේ හුඟක් වෙලා එයත් එක්ක කතා කර හිටියා. I bought 2 bottles of milk. මං කිරි බෝතල් දෙකක් මිලදී ගත්තා. I bought 2 bottles of milk. මං කිරි බෝතල් දෙකක් සල්ලි වලට ගත්තා මිලදී ගත්තා. I bought 2 bottles of milk. He jumped out the window. ඔහු ජනේලෙන් එළියට පැන්න. Jumped out කියලා කියන්නේ එළියට ගියා එළියට පැන්න කියන එක. He jumped out the window. Jump කියලා කියන්නේ පායිනො. Jumped out කියලා කියන්නේ පැන්න කියන එක. ඔහු ජනේලෙන් එළියට පැනලා ගියා. He jumped out the window. I caught my finger in the door. මගේ ඇඟිල්ල දොරට අහුණා. catch caught වෙලා තියෙනවා. I caught my finger in the door. මගේ ඇඟිල්ල දොරට අහුණා. A fire broke out near my house. මේ break out කියන එක කියලා මෙතෙන්දි කියන්නේ ගින්න ඇවිලෙන්න පටන් ගත්තා කියන එක. ගින්න ඇවිරිලා පැතිරුණා කියන එක. මගේ ගේ ගාව ගින්නක් ඇවිලෙන්න පටන් ගත්තා අතීතදී. A fire broke out near my house. He sold the car for 8 million rupees. ඔහු කාර් එක රුපියල් මිලියන 8කට ලක්ෂ 80කට තමයි විකුණුවේ. sell කියන verb එක past වෙනකොට sold වෙනවා. ඔහු කාර් එක ලක්ෂ 80කට එහෙම නැත්නම් මිලියන 8කට වික්කා. He sold the car for 8 million rupees. A drunk man fell down the stairs. fall down කියන එක තමයි fell down වෙන්නේ වැටුණා කියන එක. බීපු මිනිස්සෙක් පඩිපෙළේ වැල්ලා හිටියා. A drunk man කියලා කියන්නේ බීපු මිනිස්සයාට. A drunk man fell down the stairs. He taught me how to write a poem. poem කියලා කියන්නේ කවියටනේ. ඔහු මට ඉගැන්වුවා. ඔහු මට කියලා දුන්නා. teach taught වෙනවා. He taught me how to write a poem. ඔහු මට කියලා දුන්නා කොහොමද කවියක් ලියන්නේ කියලා. නැත්නම් කවියක් ලියන හැටි ඔහු මට කියලා දුන්නා. His wife opened the door for him. open කියලා කියන්නේ අරිනවට නැත්නම් දොර ඇරලා දුන්නට තමයි මෙතන open the door කියලා කියන්නේ. His wife ඔහුගේ බිරිඳ ඔහුගේ නෝනා එයාට දොර ඇරලා දුන්නා. His wife opened the door for him. How did your interview go? ඔයාගේ interview එක කොහොමද සිද්ධ වුණේ කියන එක තමයි මෙතන how did your interview go කියලා අහන්නේ. I didn't know where it came from. මම දැනගෙන හිටියේ නෑ ඒක කොහෙන්ද ආවේ කියලා. කොයි පැත්තේ ඉඳන්ද ආවේ කියලා මම දැනගෙන හිටියේ නෑ. I didn't know where it came from. මම දැනන් හිටියේ නෑ ඒක කොයි පැත්තෙන්ද ආවේ කියලා. Did you do your homework? ඔයා ඔයාගේ ගෙදර වැඩ ටික කරලා ඉවර කළාද? Did you do your homework? ඔයා ගෙදර වැඩ කළාද? He beat the dog with a stick. ඔහු කෝටුවකින් තමයි බල්ලට ගැහුවේ. කෝටුවකින් බල්ලට ගැහුවා. beat කියන්නේ පහර දුන්නා කියන එක. He beat the dog with a stick. stick කියලා කියන්නේ කෝටුවකින් පොඩි පොල්ලකින් කියන එක. He beat the dog with a stick. I forgot to lock the door. forgot කියන වචනය හැමතැනම විභාවිතා කළා. මට දොර වහන්න අමතක වුණා. I forgot to lock the door. He snored loudly while he slept. ඔහු නිදාගෙන හිටිය වෙලේ මාර හයියෙන් ගෙරෙව්වා. ස්නෝ කියලා කියන්නේ නින්දෙදි ගොරවනවට. ස්නෝඩ් කියන්නේ හයියෙන් ගෙරෙව්වා කියන එක. He snored loudly while he slept. ඔහු නිදාගෙන හිටිය අතරතුරේ හයියෙන් ගෙරෙව්වා. I found my lost money. මම නැති වෙච්ච සල්ලි හොයාගත්තා. find කියන verb එකේ past verb එක තමයි found කියන්නේ හොයාගත්තා කියන එක. මම මගේ නැති වෙච්ච සල්ලි ටික හොයාගත්තා. I found my lost money. I forgot to call her last night. මට ඊයේ රෑ එයාට නැත්නම් ඇයට call කරන්න අමතක වුණා. I forgot to call her last night. මං ඊයේ යාට call කරන්න
අමතක වුණා. මට අමතක වුණා. I forgot to call her last night. I left my umbrella on the bus. මට මගේ කුඩේ බස් එකේ අමතක වුණා. left කියන වචනේත් ඔයගොල්ලෝ දැන් දන්නවා. I left my umbrella on the bus. මට මගේ කුඩේ බස් එකේ දාලා ආවා. I met her on my way to office. My way to office කියලා කියන්නේ ඔෆිස් එකට යන පාරේ ඔෆිස් එකට යන අතරතුර කියන එක යනකොට කියන එක. මට ඇයව ඔෆිස් එකට යන අතරතුරේදී හම්බ වුණා. I met her on my way to office. A group of gangsters stole my money. හොරු රැලකට තමයි රස්තියාදුකාරයෝ හොරු රැලකට තමයි a group of gangsters කියලා කියන්නේ stole my money. මගේ සල්ලි හොරකම් කළා. stole කියන්නේ steal කියන verb එකේ past form එක. I never spoke to him after that. ඒ සිද්ධියෙන් පස්සේ කියන එක තමයි after that කියලා කියන්නේ. ඒ සිද්ධියෙන් පස්සේ නැත්නම් ඒකෙන් පස්සේ මං ඔහුට කවදාවත් කතා කළේ නැහැ. I never spoke to him after that. ඒකෙන් පස්සේ මං ඔහුට කවදාවත් කතා කළේ නැහැ. I only slept for 3 hours. මම පැය 3ක් විතරමයි නිදාගත්තේ. slept වෙනවා. මම පැය 3ක් විතරයි නිදාගත්තේ කියන තමයි only කියන වචනෙන් අදහස් වෙන්නේ. I only slept for 3 hours. My sister became a teacher. මගේ නංගි teacher කෙනෙක් වුණා. became වෙනවා. My sister became a teacher. මගේ නංගි teacher කෙනෙක් වුණා. I ordered a book from Amazon. Amazon කියලා කියන්නේ online platform එකක්. ඔයගලන්ට පුළුවන් බඩු මිලදී ගන්න. ඒකෙන් මම පොතක් order කළා. I ordered a book from Amazon. I started learning English last week. මම ගිය සතියේ ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගත්තා. පටන් අරන් ඉවරයි. I started learning English last week. I talked to her on the phone. මං එයාට කතා කළේ ෆෝන් එකකින්. එයාත් එක්ක කතා කළේ ෆෝන් එකකින්. I talked to her on the phone. මං එයාට කතා කළේ ෆෝන් එකකින්. I took your book by mistake. by mistake කියලා කියන්නේ අත්වැරද්දකින් කියන එක මං දන්නේ නැතුව වැරදිලා මං ඔයාගේ පොත අරන් ඇවිල්ලා. I took your book by mistake. My car ran out of fuel. මගේ කාර් එකේ තෙල් ඉවර වුණා. My car ran out of fuel. ran out කියලා කියන්නේ අවසන් වෙන යමක් ඉවර වෙනවා කියන එක. My car ran out of fuel. I travelled around the country by car. මම කාර් එකෙන් රට වටේම ගියා. I travelled around the country by car. travel කරනවා කියලා කියන ඔයගොල්ලෝ දන්නවා ගමන් කරනවට I travelled around the country by car. මම කාර් එකෙන් රට වටේම ගියා. We watched an old movie on TV. අපි TV එකෙන් පරණ ෆිල්ම් එකක් බැලුවා. මීට කලින් අපි බලලා නැති. We watched an old movie on TV. Amali wanted an ice cream cone. ice cream cone එකක් අමාලිට උවමනා වුණා ඕන වුණා කියන එක තමයි wanted වෙන්නේ. wanted වෙනවා. Amali wanted an ice cream cone. අමාලිට ice cream cone එකක් කන්න උවමනා වුණා. I went to the airport by taxi. මං එයාපෝට් එකට ගියේ taxi එකකින්. I went to the airport by taxi. Where did you go last Sunday? ඔයා ගිය ඉරිදා කොහෙද ගියේ? Where did you go last Sunday? ඔයා ගිය ඉරිදා කොහෙද ගියේ? The mice ate some of the bread. මීයෝ පාන් කාලා තිබුණා. පාන් කෑල්ලි කාලා තිබුණා සමහර ඒවා. The mice ate some of the bread. We ate sandwiches for breakfast. අපි උදේ කෑම විදිහට ගත්තේ sandwich. We ate sandwiches for breakfast. අපි උදේ කෑම විදිහට ගත්තේ sandwich. Why did you say such a thing? Such a thing කියලා කියන්නේ ඒ වගේ දෙයක් කියන එක. ඇයි ඔයා ඒ වගේ දෙයක් කිව්වේ? මේක කියලා ඉවරයි අතීත කාලේ මෙයා කියලා ඉවරයි. ඉතින් ඔයා අහනවා යාළුවෙක්ගෙන් හරි කාගෙන් හරි ඇයි ඔයා ඒ වගේ දෙයක් කිව්වේ? Why did you say such a thing? Our team lost the first game. පළවෙනි තරගයට තමයි first game කියලා කියන ඔයගොල්ලෝ දන්නවා. lost කියලා කියන්නේ තරගය පරාජයට පත් වුණා කියන එක. අපේ කණ්ඩායම පළවෙනි තරගෙම පරාජයට පත් වුණා. Our team lost the first game. They went out before I knew it. මම ඒක දැනගන්න කලින්
එයාලා ගියා. මොකක් හරි සිද්ධියක් වෙලා දින අපිට වැදගත් මේක අතීත කාලේ ඉගෙන ගන්න එක විතරයි. they went out. එයාලා එළියට ගියා. went out කියලා කියන්නේ පිටතට ගියා කියන එක. before I knew it. මොකක් හරි සිද්ධියක් දැනගන්න කලින් එයාලා ගියා. they went out before I knew it. she lived in Kandy 3 years ago. කවුරු හරි කෙනෙක් කොහේ හරි ජීවත් වෙනවා අවුරුදු 3කට කලින්. හැබැයි දැන් එයා ඒ ජීවත් වෙන්නේ නැහැ. ඒක නිසා තමයි she lived කියලා කියන්නේ. ඇය අවුරුදු 3කට කලින් තමයි නුවර ජීවත් වුනේ. She lived in Kandy 3 years ago. Bimal waited for his friends this morning. Waited කියලා කියන්නේ බලාගෙන හිටියා කියන එක. wait කියලා කියන්නේ කවුරු හරි එනකන් හරි මොනවා හරි දෙයක් වෙනකන් හරි අපි රැඳිලා ඉන්නවා බලාගෙන ඉන්නවා කියලානේ. ඉතින් waited කියලා කියන්නේ බලාගෙන හිටියා කියන එක. Bimal waited for his friends this morning. අද උදේ බිමල් යාළුවෝ එනකන් බලාගෙන හිටියා. ඒගොල්ලෝ එනකන් රැඳිලා හිටියා. They listened to music all last night. all last night කියලා කියන්නේ ඊයේ රෑ පුරාවටම කියන එක. ඊයේ මුළු රෑම කියන එක තමයි all last night කියලා කියන්නේ. එයාලා සංගීතයට සවන් දුන්නා. ඒගොල්ලෝ සංගීතයට ඇහුව නැත්තම් සින්දු ඇහුවා කියලා කියන්නකෝ. ඒගොල්ලෝ මුළු රෑම සින්දු අහලා තිබ්බා. They listened to music all last night. I didn't borrow a book from the library last week. මම ගිය සතියේ පුස්තකාලයෙන් පොතක් ගත්තේ නැහැ. බරෝ කරනවා කියලා කියන්නේ කාට හරි ආපහු දෙන්න දෙයක් ඉල්ල ගන්නවට. ඉතින් පුස්තකාලයෙන් ඒගොල්ලෝ දන්නවා පොතක් ආපහු දෙන්නනේ ගන්න. ඉතින් හැබැයි මෙයා මේක කළේ නැහැ කියලා තමයි කියන්නේ. I didn't borrow a book from the library last week. ගිය සතියේ මම එහෙම පොතක් ගත්තේ නැහැ. What film did you watch last weekend? ඔයා ගිය සතියන්තේ බලමු ෆිල්ම් එක මොකක්ද? ඒකේ නම මොකක්ද? What film? Which film කියලා අහන්නත් පුළුවන්. What film did you watch last weekend? ඔයා ගිය සතියන්තේ බලපු ෆිල්ම් එක මොකක්ද? Where did you go on your last holiday? ඔයා ගිය නිවාඩුවේ කොහෙද ගියේ? last holiday එකට නිවාඩුවට ඔයා ඇත්තටම කොහෙද ගියේ? Where did you go on your last holiday? Did you clean the house yesterday? clean කරනවා කියලා කියන්නේ ගෙදර සුද්ධ කරනවට ඔයා ඊයේ ගෙදර සුද්ධ කළාද? මේක අතීත කාලයේ සම්බන්ධයෙන් අහන ප්‍රශ්නයක් did පාවිච්චි කරනවා. Did you clean the house yesterday? ඔයා ඊයේ ගෙදර සුද්ධ කළාද? Did you clean the house yesterday? I hoped that we would win the game. මම හිතුවා මං ඉස්සෙල්ලා හිතුවා බලාපොරොත්තු වුණා අපි තරගේ දිනයි කියලා. we would win කියලා කියන්නේ අපි තරගේ දිනනවා කියලා අපි කලින් අතීතේ හිතපු නිසා. I hoped මම බලාපොරොත්තු වුණා හිතුවා කියලා කියන්නත් පුළුවන්. මං හිතුවා අපි තරගේ දිනයි කියලා. I hoped that we would win the game. මං හිතුවා අපි තරගේ දිනයි කියලා. They escaped before the police found them. පොලිසිය එයාලව හොයාගන්න කලින් එයාලා පැනලා ගියා. කොහේ හරි තැනකින් එකපාරටම පැනලා යනවට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ escape කියලා. escaped කියලා කියන්නේ පැනලා ගියා කියන එක. police found them කියලා කියන්නේ එයාලව හොයාගන්නවා කියන එක. ඉතින් එයාලා ඊට කලින් පැනලා ගිහිල්ලානේ. they escaped before කලින් before the police found them. පොලිසිය එයාලව හොයාගන්න කලින් ඒගොල්ලෝ පැනලා ගිහිල්ලා. she cycled to school this morning. bicycle පදිනවට තමයි cycle කියන්නේ. cycled කියලා කියන bicycle පැදගෙන ගියා කියන එක. ඇය bicycleෙන් අද උදේ ස්කෝලේට ගියා. bicycle එක පැදගෙන යන්නේ. she cycled to school this morning. The kids glued a picture. glue කියලා කියන්නේ යම් කිසි දෙයක් අලවනවට. glued කියලා කියන්නේ ඇලෙව්වා කියන එක. හිතන්නකෝ රූපේ කැඩිලා නැත්නම් පින්තූරයක් කැඩලා තියෙන්න පුළුවන්. නැත්නම් පින්තූරයක් එකට හදලා හරි මේ ළමයි ටික ඒ පින්තූරය ඇලෙව්වා. The kids glued a picture. It tasted delicious. delicious කියලා කියන්නේ ඊටාම රසයි ප්‍රණීතයි කියන එක. ඒක ඊටාමත්ම රසයි ඊටාමත් ප්‍රණීතයි. It tasted delicious. ඒක මාර විදිය රසයි ඊටාමත් රසයි. I agreed with the teacher. මම teacher එක්ක එකඟ වුණා. agree කියලා කියන්නේ යමකට එකඟ වෙනවට. I agreed with the teacher. මම ගුරුතුමා එක්ක teacher එක්ක එකඟ වුණා. The mom carried the baby. carry කියලා කියන්නේ රැගෙන යනවට අරන් යනවට. අම්මා බබාව අරන් ගියා. The mom carried the baby. The girls studied English.
ඉංග්‍රීසි ඉගෙන ගන්නවට තමයි study English කියලා කියන්නේ. කෙල්ලෝ ටික ඉංග්‍රීසි ඉගෙන ගත්තා. The girls studied English. He copied her homework. කොපි කරනවා කියලා අපි කියන්නේ එක්කෙනෙක් කරපු දෙයක් බලාගෙන ලියනවා හරි ඒ වැඩේම කරන එකට. ඔහු ඇය කරපු ගෙදර වැඩ කොපි කළා. He copied her homework. She married her best friend. ඔයාලගේ යාළුවොත් ඉන්නවද? එයාගේ හොඳම යාළුවව කසාද බැඳපු. එයා බැන්දේ එයාගේ හොඳම යාළුවව. She married her best friend. ඇය විවාහ වුණේ එයාගේ හොඳම යාළුවත් එක්ක. She married her best friend. They hurried to the train. හරි කියලා කියන්නේ ඉක්මන් කළා යනවට කලබලෙන් ඉක්මනට කොහේ හරි යනවට මොකක් හරි වැඩක් කරනවට තමයි හරි කියලා කියන්නේ. They hurried to the train. ඒගොල්ලෝ කෝච්චියට දුවගෙන ගියා කියලා මෙතනින් අපිට කියන්න පුළුවන්. They hurried to the train. I worried about my dog at home alone yesterday. හිතන්නකෝ ඔයා ඔයාගේ බල්ලව දාලා ගෙදරින් ආව කොහේ හරි ගියා. ඔයාට දුකයි එයාව ගෙදර දාලා ආපු එක සම්බන්ධයෙන්. ඉතින් මම දුක් වුණා කියලා තමයි මෙතෙන්දි කියන්නේ. I worried. මම දුක් වුණා about my dog. මම මගේ බල්ලා ගැන දුක් වුණා. මොනව වෙලා හිටිය බල්ලද? At home alone yesterday. ඊයේ ගෙදර තනියම හිටපු බල්ලා ගැන මම දුක් වුණා. I worried about my dog at home alone yesterday. They identified the suspect quickly. Suspect කියලා කියන්නේ සැකකාරයාට. quickly කියන්නේ ඉක්මනින් ඒගොල්ලෝ සැකකරුවව ඉක්මනින්ම හඳුනාගත්තා. identify කියලා කියන්නේ කවුරු හරි කෙනෙක් හරි දෙයක් හරි හඳුනා ගන්නවට එයාලා හඳුනාගත්තා කියන එක තමයි මෙතෙන්දී they identified වෙලා තියෙන්නේ. They identified the suspect quickly. එයාලා සැකකාරයව ඉක්මනින් අඳුරගත්තා. I tried yoga for the first time last week. මම ගිය සතියේ පළවෙනි පාරට යෝගා කළා. යෝගා ව්‍යායාම අත්හදා බැලුවා. I tried yoga for the first time last week. I fried an egg for breakfast. මං උදේ කෑමට බිත්තරයක් බැද්දා. fry කරනවා කියලා කියන්නේ බදිනවටනේ. I fried an egg for breakfast. මං උදේ කෑමට බිත්තරයක් බැද්දා. Janith dropped the egg on the floor. මේක ඉතාම වැදගත් වාක්‍යයක්. ලස්සන වාක්‍යයක්. drop කියලා කියන්නේ යමක් අතාරිනවට. Janith බිත්තරේ අතෑරියා කියලා කියන්නේ Janith dropped the egg කියන එක. කොහෙටද අතෑරලා තියෙන්නේ? බිමට. On the floor. Janith dropped the egg on the floor. Janith බිත්තරේ බිමට අතෑරියා. She plugged the charger into the wall. බිත්තියට සවි කරනවට තමයි into the wall කියලා කියන්නේ. එයා charger එක බිත්තියට හයි කළායි. හයි කරන එකට තමයි plugged කියලා කියන්නේ. plug කරනවා කියලා කියන්නේ මොකක් හරි දෙයක් තව දෙයකට හයි කරනවට සවි කරනවට. She plugged the charger into the wall. ඒ charger එක බිත්තියේ තියෙන අර plug එකට හයි කළා. They shopped over the weekend. එයාලා සතිය පුරාම බඩු මිලදී ගත්තා. බඩු ගත්තා. shopping කරනවා කියලා කියන්නේ shop මෙතන බඩු මිලදී ගන්නවට තමයි shop කියලා කියන්නේ. they shopped කියලා කියන්නේ ඒගොල්ලෝ සතිය පුරාම බඩු ගත්තා. සතිය පුරාවටම කියන තමයි මෙතන over the weekend කියලා කියන්නේ. එයාලා සතිය පුරාම බඩු ගත්තා. they shopped over the weekend. The boy dragged his suitcase up to the stairs. suitcase එක කියලා කියන්නේ ලොකු ගමන් මල්ල ලොකු බෑග් එක ඇඳුම් දාලා තියෙන. drag කියලා කියන්නේ ඇදගෙන ගියා කියන එක. කොල්ලයාගේ බෑග් එක පඩි පෙළ දිගේ උඩහට හරි පල්ලෙහාට ඇදගෙන ගියා. The boy dragged his suitcase up to the stairs. I skipped class. skip කරනවා කියලා කියන්නේ මග හරිනවට. මම පන්ති කට් කළා කියලා අපි කියන්නේ මම පන්තිය මග හැරියා. I skipped class. He was here last year. හිතන්නකෝ ඔයාලා ගෙදර ගිය අවුරුද්දේ හිටිය කෙනෙක් ගැන අහනවා කියනවා. එයා ගිය අවුරුද්දෙම හිටියේ මෙහෙ කියලා. He was here. ඔහු හිටියා කියන එක. He was here last year. ඔහු ගිය අවුරුද්දෙම මෙහෙ තමයි හිටියේ. Why did you cry? ඇයි ඔයා ඇඬුවේ? ඇයි ඔයා ඇඬුවේ? Why did you cry? You had a black pencil. ඔයා ගාව කළු පැන්සලක් තිබ්බනේ. ඉස්සර තිබිලා තියෙන්නේ දැන් නෙමෙයි. You had කියලා කියන්නේ ඔයා ගාව තිබ්බා කියන එක. You had a black pencil. ඔයා ගාව කළු පාට පැන්සලක් තිබ්බනේ. You had a black pencil. I finished work, walked to the beach and met my
friends. අතීත කාලේ වෙච්ච සිදුවීම් ගණනාවක් තියෙනවා. I finished work කියලා කියන්නේ මම වැඩ ඉවර කළා කියන එක. Walk to the beach මම beach එකට ගියා, ඇවිදගෙන ගියා. ඒ වගේම යාළුවා හම්බුණා. Met my friends. මම වැඩ ඉවර කළා beach එකට ගිහිල්ලා යාළුවා හම්බුණා. මේ වාක්‍ය එකට පුරුදු වෙන්න. I finished work, walked to the beach and met my friends. I worked in the IT sector. IT sector එක කියලා කියන්නේ තොරතුරු තාක්ෂණයේ සම්බන්ධ අංශයක්. ඒ සම්බන්ධයෙන් රැකියාවක් කියලා හිතන්නකෝ. මම වැඩ කළේ IT sector එක. මම වැඩ කළේ IT sector එක කියලා කියන්නේ I worked in the IT sector. I lived in Italy for 5 years. මම අවුරුදු 5ක් ඉතාලියේ ජීවත් වුණා. I lived in Italy for 5 years. She smiled at me. එයා මට hina වුණා. එහෙම නැත්නම් ඇය මට hina වුණා. She smiled at me. එයා මට hina වුණා. ඇය මට hina වුණා. He saw his family last week. මෙතෙන්දී හොඳට මතක තියාගන්න C කියලා කියන්නේ දකින්නවා කියන එකම නෙමෙයි. කවුරු හරි මුණ ගැහෙනවට හම්බෙනවටත් අපි කියනවා C කියලා. ඉතින් අතීතේ නිසා past වෙනවා, saw වෙනවා. He saw his family last week කියලා කියන්නේ එයා යාගේ පවුලේ අයව බලන්න ගිය සතියේ ආවා කියන එක. He saw his family last week. I stopped at your home. මං ඔයාලගේ ගේ ගාව නතර කළා. I stopped at your home. මං ඔයාලගේ ගේ ගාව තමයි වාහනේ නතර කළා. නැත්නම් මං නතර වුණේ. I stopped at your home. She didn't arrive on time this morning. ඇය අද උදේ නම් වෙලාවට ආවේ නැහැ. එනවට තමයි arrive කියලා කියන්නේ. Didn't arrive on time කියලා කියන්නේ වෙලාවට පැමිණියේ නැහැ කියන එක. She didn't arrive on time this morning. එයා අද උදේ නම් වෙලාවට ආවේ නැහැ. They sat at the beach all day. එයාලා මුළු දවසෙම වෙරළේ ඉඳගෙන හිටියා. මුහුදු වෙරළේ තමයි ඒගොල්ලෝ ඉඳගෙන හිටියේ මුළු දවසම. They sat at the beach all day. එයාලා මුළු දවසෙම වෙරළේ ඉඳගෙන හිටියා. They did not stay at the party the entire time. entire time කියලා කියන්නේ මුළු වෙලාවම. ඒ කියන්නේ පාටිය පැවැත්වෙච්ච සම්පූර්ණ පැය ගානම තමයි entire time කියලා කියන්නේ. එයාලා පාටි එක ඉවර වෙනකන්, ඒ වෙලාව ඉවර වෙනකන් ඒගොල්ලෝ හිටියේ නෑ. මුලින් ඇවිල්ලා ටිකක් වෙලා ඉඳලා යන්නේ නැති. They did not stay කියලා කියන්නේ එයාලා හිටියේ නෑ කියන එක. at the party පාටි එකේ හිටියේ නෑ මුළු වෙලාවම. the entire time. They did not stay at the party the entire time. We talked on the phone for 30 minutes. ඔයා කොච්චර වෙලා ෆෝන් එකෙන් කතා කරනවද? අපි නම් විනාඩි 30ක් විතර තමයි ෆෝන් එකෙන් කතා කරලා තියෙන්නේ. We talked on the phone for 30 minutes. අපි ෆෝන් එකෙන් විනාඩි 30ක් විතර කතා කළා. He didn't like tomatoes before. එයා මීට කලින් තක්කාලි වලට එච්චර කැමැත්තක් දක්වපු මිනිස්සෙක් නෙමෙයි. තක්කාලි වලට එච්චර කැමති වෙලා නැහැ. didn't like කියලා කියන්නේ කැමති උනේ නැහැ කියන එක. He didn't like tomatoes before. මීට කලින් තක්කාලි වලට එච්චර කැමති උනේ නැහැ. When did you meet your wife? ඔයාට කවද්ද ඔයාගේ බිරිඳව එහෙම නැත්නම් නෝනව හම්බ වුනේ? When did you meet your wife? ඔයාට කවද්ද ඔයාගේ බිරිඳව හමු වුනේ? Where did you go for your holidays? ඔයා ඔයාගේ නිවාඩුව ගත කරන්න කොහෙද ඇත්තටම ගියේ? Where did you go කියලා කියන්නේ ඔයා කොහෙද ගියේ කියන එක. For your holidays ඔයාගේ නිවාඩු කාලය ගත කරන්න ඔයා කොහෙද ගියේ? Where did you go for your holidays? We arrived at the office in the morning. අපි ඔෆිස් එකට ආවේ අද උදේ. ඔෆිස් එකට පැමිණියේ අද උදේ. We arrived at the office in the morning. He watched movies all day. ඔහු මුළු දවසම ෆිල්ම් බැලුවා, චිත්‍රපටි බැලුවා. He watched movies all day. all day කියන්නේ දවසම කියලා ඔයගොල්ලෝ දැන් දන්නවා. He didn't come with us yesterday. ඔහු ඊයේ අපිත් එක්ක ආවේ නැහැ. didn't come with us කියලා කියන්නේ අපිත් එක්ක ආවේ නැහැ කියන එක. He didn't come with us yesterday. ඔහු ඊයේ අපිත් එක්ක ආවේ නැහැ. My mom and dad met in London. මගේ අම්මයි තාත්තයි ලන්ඩන් වලදී තමයි meet උනේ, හමු උනේ. My mom and dad met in London. He got up early in the morning. ඔහු උදේම නැගිට්ටා, උදේම අවදි වුණා. He got up early in the morning. I learned a lot in class
yesterday. හුඟක් දේවල් ඉගෙන ගන්නවා කියන්නේ learn a lot කියන එක. මම ඊයේ පන්තියෙන් ගොඩාක් දේවල් ඉගෙනගෙන ඉගෙන ගත්තා කියලා කියන්නේ I learned a lot in class yesterday. මං ඊයේ පන්තියෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. My mother cleaned the house. ක්ලීන් කරනවා කියලා කියන්නේ සුද්ධ කරනවට my mother මගේ අම්මා ගෙදර සුද්ධ කළා පිරිසිදු කළා. My mother cleaned the house. Did you get a salary last month? ඔයා ගිය මාසේ salary එක එහෙම නැත්නම් ගිය මාසේ පඩිය ගත්තද? ඔයාට ලැබුණාද? Did you get a salary last month? ඔයාට ගිය මාසේ පඩිය හම්බුණාද? What time did you come home? ඔයා ගෙදර ආපු වෙලාව කීයද? එහෙම නැත්නම් ඔයා ගෙදර ආවේ කීයටද? What time did you come home? ඔයා ගෙදර ආවේ කීයටද? What time did you come home? They came to help us yesterday. එයාලා අපිට උදව් කරන්න ආවා. They came to help us කියලා කියන්නේ එයාලා අපිට උදව් කරන්න ආවා කියන එක ඊයේ ආවේ. They came to help us yesterday. එයාලා අපිට ඊයේ උදව් කරන්න ආවා. How long did you wait for us? ඔයා අපි එනකන් කොච්චර වෙලා විතර බලාගෙන හිටියද? How long did you wait for us? ඔයා අපි එනකන් කොච්චර වෙලා බලාගෙන හිටියද? I came from Kandy last week. මම නුවර ඉඳලා ආවේ ගිය සතියේ. Last week කියලා කියන්නේ ගිය සතියේනේ. I came from Kandy කියලා කියන්නේ මං නුවර ඉඳලා ආවා කියන එක. I came from Kandy last week. මම ගිය සතියේ නුවර ඉඳලා ආවේ. Who told you this? ඔයාට මේක කවුද කිව්වේ? මේ වගේ දේවල් අපි ඕන තරම් සිංහලෙන් අහනවානේ. ඉංග්‍රීසි වලින් කියන්නේ who told you this? ඔයාට මේක කවුද කිව්වේ? මේ සිද්ධිය වැඩිය කවුරුත් දන්නේ නැහැනේ. ඉතින් ඔයාට කවුද මේක කිව්වේ? Who told you this? මේක අතීත කාලෙන් තියෙන්නේ tell told වෙලා තියෙනවා. Who told you this? ඔයාට මේක කවුද කිව්වේ? Did you hear the news? Hear කියලා මෙතනින් කියන්නේ ආරංචිය දැනගන්න ලැබුණාද? ඒක news කියලා කියන්නේ ප්‍රවෘත්තිය ආරංචිය කියලා ගන්නත් පුළුවන්. ඔයාට අලුත්ම ආරංචිය දැනගන්න ලැබුණාද? ඔයා ඒක දන්නවද? Did you hear the news? ඔයාට ආරංචිය දැනගන්න ලැබුණාද? I was very happy last week. මම ගිය සතියේ මාරම විදියට සතුටින් හිටියේ. මාර සතුටින් හිටියේ දැන් නෙමෙයි ගිය සතියේ. I was very happy last week. මං ගිය සතියේ මාර සතුටින් හිටියේ. My mother asked me for help. මගේ අම්මා මගෙන් උදව්වක් ඉල්ලුවා. මොකද දන්නේ උදව්වක් ඉල්ලුවා. My mother asked me for help. I prepared you a wonderful dinner. Wonderful dinner කියලා කියන්නේ නියම සුපිරිම කෑමක් කියන එක. මං ඔයාට සුපිරිම රෑ කෑමක් හැදුවා. I prepared. prepare කරනවා කියලා කියන්නේ හදනවට. prepared කියලා කියන්නේ හදලා ඉවරයි කියන එක. I prepared you a wonderful dinner. මං ඔයාට සුපිරි රෑ කෑමක් හැදුවා. I got a new job and bought a car. මට අලුත් job එකක් හම්බුණා. අලුත් job එකක් හම්බෙලා මම car එකක් ගත්තා. I got a new job and bought a car. I started a new job last month. මං ගිය මාසේ අලුත් job එකක් පටන් ගත්තා. start කියලා කියන්නේ පටන් ගන්නවට started කියලා කියන්නේ පටන් ගත්තා කියන එක. I started a new job last month. මං ගිය මාසේ අලුත් job එකක් පටන් ගත්තා. The three of us shared a chocolate. Three of us කියලා කියන්නේ අපි තුන් දෙනා කියන එක. share කරගන්නවා කියන්නේ හුවමාරු කරගන්නවා බෙදා හදාගෙන කනවට. Three of us shared a chocolate. අපි chocolate එකක් අපි තුන් දෙනා බෙදාගෙන කෑවා. I brushed my teeth in the morning. සරලම වාක්‍යයක්. මං අද උදේ දත් මැද්දා. brush කරනවා කියන්නේ මදිනවට brushed කියන්නේ මැද්දා කියන එක. I brushed my teeth in the morning. මං අද උදේ දත් මැද්දා. I told you the computer is broken. මං ඔයාට කිව්වනේ I told you කියලා කියන්නේ මං ඔයාට කිව්වනේ කියන එක. මං ඔයාට කිව්වනේ කම්පියුටර් එක කැඩිලා කියලා. I told you the computer is broken. Is broken කියන්නේ කැඩිලා තියෙන්නේ කියන එක. It started raining yesterday. ඊයේ වහින්න පටන් ගත්තා. හැබැයි දැන් දන්නේ නැහැ වහිනවද කියලා. හැබැයි ඊයේ වහින්න පටන් ගත්ත එක වැහැලා ඉවරයි. It started raining yesterday. ඊයේ වහින්න පටන් ගත්තානේ. It started raining yesterday. She scolded me for nothing. Scold කියලා කියන්නේ බයිනවට. She scolded කියලා කියන්නේ ඇය මට බැන්න කියන එක. කිසිම හේතුවක් නැතුව බැන්න කියන එක තමයි for nothing කියන්නේ. She scolded me for nothing. ඇය මට කිසිම හේතුවක් දන්නේ නැතුව බැන්නා.
He lived a long life afterward. Afterward කියලා කියන්නේ ඊට පස්සේ කියන එක. හිතන්නකො මොනවා හරි සිදුවීමකින් පස්සේ කියලා අපිට අදහස් කරගන්න පුළුවන්. ඔහු ඒ සිදුවීමෙන් පස්සේ දිගු කාලයක් ජීවත් වුණා. He lived a long life කියලා කියන්නේ ඔහු දිගු කාලයක් දීර්ඝ කාලයක් ජීවත් වුණා කියන එක. He lived a long life afterward. We called the police when it happened. මොකක් හරි සිද්ධියක් වෙනකොට හිතන්නකො නරක සිද්ධියක් හරි අනතුරක් හරි වෙනකොට ඔයාලා පොලිසියට කතා කරනවානේ. We called the police. අපි පොලිසියට කතා කළා මොන වෙලාවටද? ඒක සිද්ධ වෙනකොටම හිතන්න මොකක් හරි අනතුරක් වෙන්න පුළුවන්. මොකක් හරි සිද්ධියක් වෙන්න පුළුවන්. ඒ සිද්ධිය සිද්ධ වෙනකොටම අපි පොලිසියට කතා කළා. We called the police when it happened. It broke the glass completely. It කියලා මෙතන ඌ කියලා ගන්න පුළුවන් සතෙක් කියලා අපිට ගන්න පුළුවන්. ඌ සම්පූර්ණයෙන්ම වීදුරුව බිඳලා දැම්ම. පූසෙක් වෙන්න පුළුවන්, බල්ලෙක් වෙන්න පුළුවන්, ඕනම සතෙක් ගන්න පුළුවන්. It broke the glass completely. break කියන එක තමයි මෙතෙන්දී past වෙන්නේ broke විදියට. It broke the glass completely. She got happy after that incident. මෙතන සිද්ධිය අපි දන්නේ නැහැ. ඒ සිද්ධියෙන් පස්සේ ඇය සතුටු වුණා. She got happy කියලා කියන්නේ ඇය සතුටු වුණා කියන එක. She got happy after that incident. He came to see me. හරිම සරලයි. ඔහු ඇවිල්ලා මාව බලලා ගියා. He came to see me කියලා කියන්නේ ඔහු මාව බලන්න ආවා කියන එක. මේක ඊටාම සරල වාක්‍යයක්. He came to see me. ඔහු මාව බලන්න ආවා. You clicked on a wrong link. ක්ලික් කරනවා කියලා කියන්නේ මොකක් හරි ඔබනවා කියන එක. ඔයගොල්ලෝ දන්නවා ලින්ක් එකක් කියන්නේ මොකක්ද කියලා. මොකක් හරි ඩ්‍රයිව් එකක වෙන්න පුළුවන්, වෙබ්සයිට් එකකට යන්න පුළුවන්. පොඩි දෙයකට තමයි ලින්ක් එකක් කියලා කියන්නේ අපි ෂෙයා කරන්නේ. You clicked on a wrong link. ඔයා වැරදි ලින්ක් එකක් නේ ඔබලා තියෙන්නේ. I checked the bills carefully. මම ඊටාම පරිස්සමෙන් තමයි මේ බිල් ටික පරීක්ෂා කළේ. checked. check කියන එක past වෙනවා, checked වෙනවා. I checked the bills carefully. We shook hands with them. Shake hands මෙතන shook වෙලා තියෙනවා. අපි ඔවුන් එක්ක අතට අත දෙනවා. Shake hands කියලා කියන අතට අත දෙනවට shook hands කියලා කියන අතට අත දුන්නා කියන එක. We shook hands with them. I failed to get good marks. fail කියලා කියන්නේ අසමත් වෙනවට මම අසමත් වුණා. මට හොඳ ලකුණක් ගන්න බැරි වුණා. I failed to get good marks. You walked very fast. ඔයා මාර හයියෙන් ඇවිදගෙන ආවේ. walked. You walked very fast. ඔයා මාර හයියෙන් ඇවිදගෙන ආවේ. I drank it completely. හිතන්නකො බීම විදුරුවක් තියනවා සම්පූර්ණයෙන්ම බොනවා. මම ඒක සම්පූර්ණයෙන්ම බිව්වා. I drank it completely. මම ඒක සම්පූර්ණයෙන්ම බීලා ඉවර කළා. He caught red-handed in the shop. red-handed කියලා කියන්නේ සාක්කි එක්කම අල්ල ගන්නවා. හොරු බඩුත් එක්කම ඇල්ලුවා කියලා අපි කියන්නේ. ඔහු කඩේදී අතටම අල්ලගත්තා. He caught red-handed in the shop. shop එකේදී ඔහු අතටම අල්ලගත්ත ඒ සිදුවීම. They broke all the windows of my house. හිතන්නකො හොරු ඇවිල්ලා ගෙදර ඔක්කොම ජනෙල් කඩලා කියලා. They broke. ඒගොල්ලෝ කඩලා දාලා තිබුණා. all the windows of my house. මගේ ගෙදර ඔක්කොම ජනෙල් එයාලා කඩලා දාලා තියෙන්නේ. You sold all the book yesterday. ඔයා ඊයේ හැම පොතක්ම ඔක්කොම පොත් ටික විකුණුවානේ. You sold වෙනවා. You sold all the books yesterday. You made a mistake. make a mistake කියලා කියන්නේ වැරද්දක් කරනවට ඔයා වැරද්දක් කළා කියලා කියන හොඳට මතක තියාගන්න. You made a mistake. ඔයා වැරද්දක් කළා. You made a mistake. We lived over here. අපි ජීවත් වුණේ මෙහෙම තමයි. We lived over here. මෙන්න මෙහෙ කියන්න තමයි අපි මේක කියන්නේ. We lived over here. He sneaked out the window. sneaked out කියලා කියන්නේ හොරෙන් පැනලා යනවට. ඉතින් window එකෙන් ජනේලෙන් තමයි ඔහු හොරෙන් එළියට පැනලා ගිහිල්ලා තියෙන්නේ. He sneaked out the window. They worried about the marks. එයාලා ලකුණු ගැන ගොඩක් දුක් වුණා. They worried about the marks. I killed a mosquito. ඔයාලත් මදුරුව මරනවද? ඉතින් මදුරුවෙක් මැරුවා කියලා කියන්නේ I killed a mosquito. We took a break after the work. වැඩ කළාට පස්සේ ඔයා විවේකයක් ගන්නවනේ. We took a break කියලා කියන අපි break එකක් විවේකයක් ගත්තා කියන එක වැඩ කළාට පස්සේ. After the work. We took a break after the work. I washed
the dishes. මම භාජන සේරම හොදලා දැම්මා. I washed the dishes. I played tennis when I was young. මම තරුණ කාලේ මං ඉස්සර මං කොල්ල කාලේ කියලා කියන්නේ මං කොල්ල කාලේ ටෙනිස් ප්ලේ කළා ටෙනිස් ගැහුවා. I played tennis when I was young. I never wanted to see him again. මට ආපහු කවදාවත් ඔහුව දකින්න උවමනාවක් ඇති වුණේ නැහැ. මෙහෙම අපි ඕන තරම් කියනවනේ මට යාව ඊට පස්සේ කවදාවත් දකින්න ඕනුනේ නැහැ. ඒක කියන්නේ I never wanted to see him again. මට කවදාවත් එයාව දකින්න උවමනාවක් තිබ්බේ නැහැ. They were angry. එයාලා මාර විදිහට එයාලා හුඟක් තරහින් හිටියේ කේන්තියෙන් හිටියේ. They were angry. එයාලා තරහින් හිටියේ කේන්තියෙන් හිටියේ. She looked around. ඇය වටපිට බැලුවා. ඇය අවට බැලුවා. look කියන්නේ බලනවට looked around කියලා කියන්නේ වටපිට බැලුවා කියන එක. She looked around. ඇය වටපිට බැලුවා. She worked for me. ඇය මටයි වැඩ කළේ. මං වෙනුවෙන් තමයි එයා වැඩ කළේ. She worked for me. ඇය මටයි වැඩ කළේ. When did you buy this mobile? කවද්ද ඔයා මේ ෆෝන් එක ගත්තේ? When did you buy this mobile? ඔයා කවද්ද මේ ෆෝන් එක ගත්තේ? They didn't go to work. එයාලා වැඩට ගියේ නෑ. වැඩට යනවට කියන්නේ they go to work කියන එක. They didn't go to work කියන්නේ එයාලා වැඩට ගියේ නැහැ කියන එක. I missed college a whole year. මුළු අවුරුද්දක්ම කියන එක තමයි whole year කියලා කියන්නේ. මට පාසල මග ඇරුණා, ඉස්කෝලේ මග ඇරුණා අවුරුද්දක්ම. I missed college a whole year. අවසාන වාක්‍ය I learned 200 sentences. මම වාක්‍ය 200ක් ඉගෙන ගත්තා. ඉතින් මෙතනින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලා try කරන්න මේ වාක්‍ය 200 ආපහු සැරයක් බලලා අතීත කාලෙන් කොහොමද ඉංග්‍රීසි කතා කරන්නේ? එහෙම නැත්නම් අතීත කාලෙදී ඔයාට වෙච්ච සිදුවීම් කොහොමද ඉංග්‍රීසියට හරවන්නේ කියලා ඔයාට ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. මොකද වාක්‍ය 200ක්ම තනි වීඩියෝ එකකින් ඔයාට ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙන නිසා. ඉතින් ඉල්ලීමක් කරනවා පුළුවන් නම් මේ වීඩියෝ එක ඔයාගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න හැම යාළුවෙක්ටම ෂෙයා කරන්න. ඒක තමයි ඔයාලට කරන්න පුළුවන් ලොකුම උදව්ව ඔයාගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න යාළුවා වෙනුවෙන්. ඉතින් next වීඩියෝ එකෙන් අනිවාර්යෙන්ම හම්බෙමු.